ජීවිත යාත්‍රා අපේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට යහපතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම අද දවසේ ඔබ සමග බෙදා හදාගත්ත හඬපටයක් ළමා අපචාර කියලා. ඉතින් මේ හඬපටය අද දහවල් තමයි මම YouTube නාලිකාවට අප්ලෝඩ් කරේ. අද රාත්‍රී වෙද්දී මට ලැබුණු දුරකථන ඇමතුම් ප්‍රමාණයත් එක්ක බලද්දී මට ඇත්තටම හිතුණා මේකේ මේ හඬපටයත් ඔබත් සමග බෙදා ගන්න ඕනේ කියලා. මට අහන්න ලැබුණු කරුණු ඇත්තටම හරිම ශෝචනීයයි. ඇත්තටම හිතට විශාල කනගාටුවක් දැනෙනවා මේ අහන්න ලැබෙන තොරතුරුත් එක්ක. මට දල වශයෙන් 9 දෙනෙක් හෝ අන්තිමට කතා කරපු නැත්නම් 10 දෙනෙක් මට මේ වෙනකොට කතා කරලා තියෙනවා පුජ්‍යලිකව. ඒගොල්ලෝ හැමෝම දෙමව්පියෝ. ඒගොල්ලන්ට මුහුණ දීපු ඒගොල්ලන්ගේ දරුවන් මුහුණ දීපු දේවල් මාත් එක්ක බෙදා හදාගත්තා. සහ ඔවුන්ට ඇත්තටම කියන්න කනගාටුයි කිසිම දැනුමක් තිබිලා නැහැ මෙවැනි සිදුවීමක් නිසා දරුවෙකුගේ මනසට සිද්ධ වෙන හානිය ගැන. ඇත්තටම මේ හඬපටය ඇසුණ පසුව තමයි ඔවුන් තේරුම් අරගෙන තියෙන්නේ විශාල හානියක් මේ වගේ දෙයකින් දරුවෙක්ගේ මනසට සිද්ධ වෙනවා කියලා. බාහිර ශරීරයේ කිසිදු හානියක් සිදු නොවුනත් මනසට හානියක් සිදු වෙන බවට දැන් තමයි ඔවුන් දැනුවත් වෙලා තියෙන්නේ. මම සිදුවීමක් දෙකක් ඔබත් එක්ක නම්ගම් රහිතව කියන්නම්. එක කතා කළ තාත්තා කෙනෙක්. එයා මේ වෙනකොට ඉන්නේ විදේශගත වෙලා. එයාගේ දරුවට මේක සිද්ධ වෙලා දැන් අවුරුදු 2-3ක් වෙනවා. එයාගේ දුව කුඩා කාලේ අවුරුදු 6-7 වයසේදී ඒ පුජ්‍යලයාගේම මල්ලි නිතරම මේ දරුවා හුරතල් කරලා තියෙනවා. ඉතින් හැමෝම හිතලා තියෙන්නේ ආදරයට තමයි මේක කරන්න කියලා. හැබැයි කෙටි කාලයකින් මේ දියණිය වාර්තා කරලා තියෙනවා එතකොට යාගේ ඥාතිකමට තාත්තගේ මල්ලිනේ එයාට බාප්පා කෙනෙක් වෙන්නේ. එතකොට මේ බාප්පා එයාව අතපත ගාපු වගේ ශරීරය අතපත ගන්නවා කියලා එයා කියලා තියෙනවා. එයාට තේරෙන විදිහට කියලා තියෙනවා. පසුව මේ පිළිබඳව කරුණු හොයලා බලලා සොයා බැලීමේදී මේගොල්ලෝ අදාළ පුජ්‍යලයාගේ ඒ කියන්නේ මේ දරුවාගේ පියාගේ මල්ලිගේ ජංගම දුරකථනය පරීක්ෂා කරලා බලද්දී මේ දරුවාගේ නිර්වත් ඡායාරූප විශාල ප්‍රමාණයක් මේ අසහනකාරී විකෘති මානසික පුජ්‍යලයා අරගෙන තිබිලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ දන්නේ නැහැ කොච්චර කාලයක් මේ දරුවව මේ විදිහට අපයෝජනයට අක් කරාද කියලා. ඉතින් දැන් තමයි මේ පියා දන්නේ මේක බරපතල තත්ත්වයක් කියලා. ඔවුන් එකම ඥාති පිරිසක් අර මං කලින් හඬපටේ ඔබත් සමග කිව්වා වගේ ඔවුන් ඥාති පිරිසක්. එතකොට මේ ඥාතීන් පිරිස සාකච්ඡා කළා මේක සමාජයට ගියොත් ලැජ්ජාවක් ඇති වේවි, පවුල් වලට ලැජ්ජාවක් ඇති වේවි ආදී වශයෙන් කල්පනා කළා වැඩිහිටියන් කතා බහ කොට ඔවුන්ගේ සිත් හදාගෙන තියෙනවා. නමුත් ඔවුන් කිසිවෙක් කල්පනා කළා නෑ මේ දරුවාගේ තුවාල වූ මනසට කුමක්ද කරන්න කියලා. ඇත්ත වශයෙන් මේ දරුවා තාමත් ඒ තුවාල වූ මනසින් ඉන්නවා. ඇත්තටම ඒ දරුවට නොතේරුණාට එයාට තියෙන රෝගී මනසක්. කවුද ඒකට ප්‍රතිකාර කරන්නේ? කවුද ඒ ගැන බලන්නේ? ඇත්තටම හරිම ශෝචනීය තත්වයක් මේක. ඒ දරුවා දවසක සමාජගත වේවි. මේ සමාජයේ සමහරවල් පෞල් ඒකකයක් තනාවි. මම පැහැදිලිවම කියනවා ඒක අසාර්ථක ජීවිතයක්. ඇත්තටම මේ හරිම පව්. ඒ දරුවට කිසිම පිළිසරණක් නැහැ. කවුරුත් ඒ දරුවාගේ මනසට වෙච්ච මේ හානිය පිළිබඳව සොයා බලලා නැහැ. ඒ ගැන දැනුමක් තිබිලා නැහැ. පොලිසියකට වාර්තා කළා නැහැ. වෛද්‍යවරයෙක් හිත යොමු කළා නැහැ. එතකොට මේ රටේ යම් තැනක ඒ දරුවා ජීවත් වෙනවා. ඒ එක්කෙනෙක් විතරයි. තව 100,000 ගාණක් ඒ වගේ ඇති. එතකොට මට කතා කරපු එක මේ යම් ආයතනයක වැඩ කරන සුපර්වයිසර්වරයෙක්. එයාගා වැඩ කරන්න ආපු අවුරුදු 20ක පුතෙක් ගැන කිව්වා. මෑන් පවර් ආයතනයකින් ඇවිල්ලා තියෙන්නේ. ඒ ළමයාගේ හැසිරීම හරි අමුතුයිලු. කිසිම පෞරුෂ පිරිමි දරුවෙක් වුණාට කිසිම පෞරුෂයක් නැති විදියටලු හැසිරෙන්නේ. බොහොම නිහඬයිලු. නිකන් වචනෙන් කිව්වොත් අමුතු චරිතයක්. එතකොට මේ සුපර්වයිසර්වරයා යම් දැනුමක් තියෙන කෙනෙක්. එයා මේ දරුවත් එක්ක කතා කරලා බලලා තියෙනවා. එයා කියනවලු එයා ගෑනු ළමයිට කැමති නෑ, එයා කැමති පිරිමි අයට කියලා. මෙයාත් එක්ක දීර්ඝ වශයෙන් කතා කරලා බැලුවාම මෙයාට අවුරුදු 10 12 කාලෙදී එයාගේ මාමා කෙනෙක් එයා දිගින් දිගටම ලිංගික කටයුතු වලට යොදාගෙන තියෙනවා. මුල් කාලේදී දරුවට ඒ ගැන තේරුමක් තිබිලා නෑ. එතකොට ඒ මාමත් ඒ ගෙදරම තමයි නැවතිලා ඉඳලා තියෙන්නේ. එයාගේ අම්මගේ අයියා කෙනෙක්. ඉතින් කවුරුත් සැක හිතලත් නැහැ. බොහෝ අවස්ථාවල ඒ දරුවා සහ ඒ මාමා ගෙදර ඉඳලා තියෙනවා.
අරගොල්ලොත් එයාගේ ආරක්ෂාව බාර දීලා තිබිලා තින්නේ මාමට. බලන්න කොච්චර ශෝචනීය තත්ත්වයක්ද කියලා. එතකොට අද වෙද්දී ඒ දරුවා පෞරුෂයකින් තොර පෞරුෂය කඩා වැටුණු දරුවෙක් බවට පත් වෙලා තියෙනවා. ඔබට හිතා ගන්න පුළුවන් ද එයාගේ මුළු ජීවිතේටම මොනවා වේවිද කියලා. නමුත් වාසනාවට අර සුපර්වයිසර්වරයා එයා ඥානවන්ත මිනිසෙක් නිසා මේ දරුවා මනෝවෛද්‍යවරයෙක් වෙත යොමු කරලා ප්‍රතිකාර සඳහා යොමු කරලා තියෙනවා. දැනට ඒ කටයුතු කෙරීගෙන යනවා. ඉතින් ඒ දරුවා වාසනාවන්ත වුණා යම් ආකාරයකට. ඔහුට මං හිතනවා අනාගතේ සහනයක් ලැබෙවි කියලා. නමුත් මේවා දැනගත් කුඩා කාලයේදීම දෙමාපියෝ දරුවෝ ගැන සැලකිල්ලක් දක්වනවා නම්, ඔවුන් ගැන අවධානයෙන් ඉන්නවා නම් මේවා වේලාසන දැනගන්න තිබුණා. දරුවන් එක්ක සම්බන්ධතාවය ඔබ අනිවාර්යෙන් තියාගන්න ඕන. දෙමාපියන් හැටියට ඔබේ දරුවා ඔබට සියලුම දේ වාර්තා කරන මට්ටමේ සම්බන්ධතාවයක් ඔබ අනිවාර්යෙන් දරුවන් සමග පවත්වා ගත යුතුයි. දරුවන්ට ඉන්න හොඳම යහළුවා මව සහ පියා වෙන්නට ඕනේ. එහෙම වුණාම දරුවෝ කවදාකවත් Tamanට සිද්ධ වෙන දෙයක් හංගන්නේ නැහැ. ඒකට ඔබ තුලත් තිබිය යුතු යම් යම් ගුණාංග තියෙනවා. ඔබ ඉක්මනින් කේන්ති ගන්න, කලබලයටපත් වෙන එහෙම කෙනෙක් නම් සමහරවිට දරුවෝ ඔබට යමක් කියන්න මැලිකමක් දක්වනවා. මොකද ඔබේ කලබලය ගැන දන්න නිසා. ඔබ කලබල කරන්නේ ඒගොල්ලෝ කැමති වෙන්නේ නැහැ. නිකන් හිතන්නකෝ මම පුංචි උදාහරණයක් කියන්නම්. හිතන්න මේ ඉක්මනටම මේ කලබල වෙන මේ වේගෙන් මේ බුරමින් හපා කන්න පනින බල්ලෙක් ඉන්න ගෙදරක් ළඟින් ඔබ යනකොට ඔබ යන්නේ නිශ්ශබ්දවනේ. මොකද ඒ බල්ලා ඇවිස්සුනොත් එහෙම හපා කන්න එලවනවා කියලා දන්නවා. මේ ඉක්මන් කෝපයටපත් වෙන මිනිස්සෙක් එක්ක අනිත් අය ගනුදෙනු කරන්නේත් අන්න ඒ විදියටමයි. මොකද එයාව ඉක්මනින් කෝප ගැන්විලා විවිධ ක්‍රියාකාරකම් වල යෙදෙන වගේ දැනගත්තාම එයාව ආශ්‍රය කරන කිසි කෙනෙක් එයාට කිසි දෙයක් කියන්න කැමති වෙන්නේ නැහැ. ඒක දරුවොත් එහෙම තමයි. අම්මා තාත්තා ගොඩක් කලබල වෙන අය නම් ඉක්මනට කේන්ති ගන්න අය නම් දරුවෝ ඒගොල්ලන්ට දේවල් සංගවනවා. ඉතින් ඒක නිසා ඔබ තුලේ වෙනි ගුණාංග තියෙනම් ඒවා නැති කරගන්න. ඒවා යහපත් දේවල් නෙමෙයි. දරුවොත් එක්ක සමීපව ඉන්න, ඔවුන් සමග මිතුරුකමින් ඉන්න, ඔවුන්ට හඟවන්න හැමතිස්සෙම ඔබ ඔවුන් සමගම සිටින බග. එතකොට දරුවෝ ජීවිතේ සියලු දේ තේරෙන විදිහට ඔබත් සමග බෙදා හදා ගනීවි. ඔබටත් යම් ඥානයක් තියෙන්න ඕන දරුවන්ගේ හැසිරීම රටා නිරීක්ෂණය කරගන්න. මේ මට අද දවසේ මට දැනගන්න හම්බුණු සිදුවීම් වලින් දෙකක් විතරයි මම කිව්වේ. තව මේ වගේ 7-8ක් මට අහන්න හම්බුණා. මට ඇත්තටම හරිම කනගාටුවක් ඇති වුණා. එතකොට මේ වීඩියෝ එක ගොඩක් දෙනෙක් තාම බලලා නැහැ. හැබැයි මේ වගේ සැඟවුණු සිදුවීම් තව දහස් ගණනක් මේ රටේ ඇති. මතක තියාගන්න මේ ගොදුරු වෙච්ච හැම දරුවෙක්ම අපේ රටේ අනාගතේ බාර ගන්න ඉන්න දරුවෝ. ඒ දරුවෝ මේ අපේ රටේ අනාගතේ කොටසක්. ඒතොර ඔවුන් හරහා ගොඩනගෙන අපේ රටේ අනාගතේ කොහොම වේවිද? ඔබට හිතා ගන්න පුළුවන්ද? මම විශ්වාස කරනවා මේ අපේ රටේ මේ දැන් වර්තමාන සමාජය උනත් මේ තරමට අවුල් වියවුල් වෙලා තියෙන්නේ. බොහෝ විට මෙවැනි අපේ මේ සමහර මේ මතවාදයන් නිසා සැඟවුණු මේ වගේ කරුණු නිසා ඒවට ගොදුරු වෙච්ච දරුවෝ මේ සමාජයේ පවුල් එකක හදාගෙන ඇති. ඒක නිසා තමයි සමහරලාට ගොඩක් අසාර්ථක පවුල් ජීවිත මේ හැලහැප්පීම් සහිත විවිධ මේ මානසික ස්වභාවයන් තියෙන මිනිස්සු අපිට ගොඩාරියක් හම්බෙන්නේ ඒක නිසා කියලා මම විශ්වාස කරනවා. ඒක නිසා ආදරණීය දෙමව්පියනේ මම බොහොම ආයාචනාත්මක ඔබෙන් ඉල්ලා හිටිනවා මම ඒ කරපු හඬපටේ අහන්න පුළුවන් තරම් අයට බෙදා දෙන්න, ඒ ගැන දැනුවත් වෙන්න, තවත් දන්නා කියන අයගෙන් මේ ගැන උපදෙස් ලබා ගන්න. ඔය 109 දුරකථන අංකයට කතා කරලා මේ පොලිස් නිලධාරීන්ගෙන් ඒ විශේෂඥයන්ගෙන් උපදෙස් ලබා ගන්න, අරගෙන මේ ගැන දැනුවත් වෙන්න. මම මහා ගොඩක් දේවල් දන්න කෙනෙක් නෙවෙයි. හැබැයි මම දන්න තරමට මම ඔබත් එක්ක හඬපටේ මගේ ජීවිතේ මට සිද්ධ වෙච්ච මගේ දරුවට වෙච්ච කරදරෙත් එක්ක මම ඒ හඬපටේ ඔබත් එක්ක බෙදාගත්තා. ඉතින් මේ අද මට අහන්න හම්බෙච්ච දේවල් නිසා තමයි මම මේ හඬපටේ අද ඔබත් සමග බෙදා හදාගන්නේ. මතක තියාගන්න මේ වගේ දේවල් දරුවා කුඩා කාලෙම අපිට දැනගත්තොත් අපිට ඒ මානසික තුවාලය සනීප කරන්න පුළුවන්. මානසික වශයෙන් ඒ දරුවට ඇති වෙලා තියෙන හානිය ඒක අපිට සනීප කරගන්න පුළුවන්. එයාට දක්වන ආදරයෙන්, එයාට දක්වන සෙනෙහසෙන්, ලෙන්ගතුකමින්, එයත් එක්ක අපි ඉදිරියේදී වැඩ කරන්න ඕන විදිහෙන් ඒක ක්‍රමක්‍රමයෙන් ඒ මනසෙන් මැකී යනවා. නමුත් අපි නිහඬව ඉන්නකොට ඒක ක්‍රමක්‍රමයෙන් මනස ඇතුලේ ඇත්තටම දරුවා දන්නේ නැහැ ඒක මොන වගේ සිතුවිල්ලක්ද කියලා. යම් අවුරුදු 14 15ට වගේ ආපු දරුවෙක් නම් සමහරලාට ඒකට ඇබ්බැහි වෙන්න පුළුවන්. එයා දන්නේ නැහනේ. පොඩි ළමයෙකුට රස කෑමක් දුන්නොත් එයා ඒකට කැමති වෙනවනේ. හරි. අන්න ඒ වගේ තමයි. හරිද? ඒක පොඩි කාලෙම දැනගත්තොත් අපිට පුළුවන් ඒකට ප්‍රතිකාරයක් කරගන්න. නිකන් හිතන්නකෝ ඔබට පුළුවන් පැලයක් කුඩා කාලෙම ඕන විදියකට හැඩගස්ව ගන්න.
හැබැයි ඔබට මේ දැවැන්ත කොස් ගහක් ඒ විදිහට හැඩගස්වන්න පුළුවන්ද? බෑනේ. ඒ වගේ තමයි මේ දරුවත් හැදිලා වැඩිලා මේ යම් මේ වයසින් වැඩි වුණාට පස්සේ ඒ මනස මෝරලා තියෙන්නේ. ඊට පස්සේ ඒක ඇත්තටම අර කොස් ගහ වගේ තමයි අතුපතර විහිදලා වැඩිලා ඉවරයි මනස ඇතුලේ මේ සිතුවිලි. ඒව ඇත්තටම ඒ දරුවා දන්නෙත් නෑ ඒක මොන වගේ එකක්ද කියලා. ඒකත් එක්ක එයාගේ මුළු ජීවිතේම වෙනස් වෙනවා. ඉතින් ඒක ඊට පස්සේ අපිට ඒක හැඩගස්ව ගන්න අමාරුයි. ඒකට විශාල මහන්සියක් දරන්න මේ සමහර අය අපිට මානසික වශයෙන් ආපහු යථා තත්ත්වයට පත් කරන්න බැරි මට්ටමට ඇති වෙලා තියෙන පුළුවන්. ඉතින් එතකොට අපි සමහරලාට අපි ඇත්තටම ඒ ගැන අපි හොයන්නෙත් නෑ ඊට පස්සේ. අපි හිතන්නේ අපි බලාපොරොත්තු වෙච්ච විදිහට අපේ දරුවා ගොඩ නැගුන්නේ නෑ කියලා විතරයි. අපි ඒකට විවිධ වෙන හේතු හිතාගෙන ඉන්නවා. අධ්‍යාපනයේ ගැටලුවක් වෙන්න පුළුවන්, ආශ්‍රය කරපු සමාජයේ ගැටලුවක් වෙන්න පුළුවන්. ආදී වශයෙන් එයාගේ යාළුවෝ හරි නෑ, අන්තිමට එයා නුමග ගියා. ඔය වගේ ගොඩක් දේවල් අපි හිතන් ඉන්න පුළුවන්. නෑ එහෙම එකක් නෙවෙයි. සමහරලාට ඔබ නොදන්න මේ වගේ මූල බීජයක් එතන තියෙන්න පුළුවන්. ඒක නිසා මම ඔබෙන් ආදරණීය දෙමාපියන් ඔබෙන් මම විශේෂයෙන්ම ඉල්ලා හිටනවා තමන්ගේ දරුවෝ ගැන දැඩි අවධානයක් දෙන්න. ඔබ ජීවිතේ දහදුක් විඳලා මේ හැමදේම කරන්නේ ඔබේ දරුවෝ වෙනුවෙන්. ඔබ ඒ ටික කරනව නම් මේ කියන කරුණු ගැනත් ඔබට සැලකිල්ලක් තියෙන්න ඕනේ. විශේෂයෙන්ම දරුවගේ ආරක්ෂාව. දරුවෙකුගේ ආරක්ෂාව ගැන ඔබට මනා අවබෝධයක් තියෙන්න ඕනේ. ඔබ ඒ ගැන දැඩි අවධානයක් තියෙන්න ඕනේ. දැඩි කැපකිරීමක් කරන්න ඕනේ. ආරක්ෂක ක්‍රියාමාර්ග අරගෙන තියෙන්න ඕනේ. සමහරවිට ඔබේ කාර්යබහුල ජීවිතය ඇතුලේ ඔබට මේවා ගිලිහිලා ඇති. නමුත් මතක තියාගන්න ඒවා හොඳින් මතකයේ තබාගෙන ඔබ ඒවා කළ යුතුයි. අපි පැලයක් හිටෙව්වත් ඒ පැලේට සත්තුන්ගෙන් හානියක් වෙයි කියලා අපි වැටක් ගහනවා. ඉතින් එහෙමත් කරන අපි දරුවෙකුගේ ආරක්ෂාව වෙනුවෙන් මොන වගේ වැටක්ද ගහලා තියෙන්නේ? ඔබ කල්පනා කරලා බලන්න. ඔබ ඔබෙන්ම ප්‍රශ්න කරන්න. ඔබ අම්මා කෙනෙක් නම් තාත්තා කෙනෙක් නම් ඔබෙන් ප්‍රශ්න කරන්න. ඔබේ දරුවගේ ආරක්ෂාව නැති වෙන තැන් මොනවද? බාහිර සමාජයේ කෙනෙකුට එහෙම නැත්නම් තමන්ගේම ඥාතියෙකුට අනවශ්‍ය විදිහට ඒ දරුවට ලං වෙන්න පුළුවන් අවස්ථාව ඔබ ගොඩනගලා තියනවද? එහෙම සිදුරු තියෙනම් ඒව දැම්මම වහලා දාන්න. මතක තියාගන්න මම ඔබට පුංචි උදාහරණයක් කියනවා. නිකන් හිතන්න පාරේ අගුපිලක බස් හෝල්ට් එකේ පැටව දාලා ඉන්න බැල්ලියෙක් ගාවට ගිහිල්ලා ඒ පැටියෙක් ගන්න උත්සාහ කරොත් හපා කන්න පයින්නවා. සතෙකුත් එහෙමනම් මිනිස්සු වෙච්ච අපි අපේ දරුවෝ ගැන කොච්චර සැලකිලිමත් වෙන්න ඕනද? දරුවෙකුට එහෙම තත්ත්වයක් බැල්ලියෙක් වුණා තමන්ගේ දරුවා ගන්නාවට පස්සේ හපා ගන්න පයින්නවා. අපි අපේ දරුවට අපචාරයක් වුණාට පස්සේ හංගගෙන ඉන්නවා. ඒක ඇත්තටම ආදරේද? නෑ. ඔබ එහෙම කරන කෙනෙක් නම් එහෙම කරපු කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම ඔබේ දරුවට කිසිදු ආදරයක් නැති මිනිසෙක්. ඔබ ආදරය කළා තිනවා ඔබට ආත්මාර්ථකාමී විදියට. ඔබේ පවුලට එහෙම නැත්නම් ඔබේ ඥාතියෙකුට ඔබේ කාට හරි සිද්ධ වෙන හානිය එහෙම නැත්නම් මොකක් හරි ඔබේ හදාගෙන ඉන්න පුහු මාන්නය. ඒ ටික නඩත්තු කරගන්න ඔබට ආදරය කළා තියනවා. අර අහිංසක දරුවට ආදරය කළා නැහැ. ඔබ ලැජ්ජා වෙන්න ඕන ඔබ වෙන කෙනෙක් නම්. ඒක නිසා මතක තියාගන්න මේ හඬ පටය අහන ඔබ එවැනි කරුණු ගැන දැනුවත් වෙන්න. දරුවන්ගේ ආරක්ෂාවට ගත යුතු ක්‍රියාමාර්ග ගැන දැනුවත් වෙන්න. මේ වීඩියෝ එකත් එක්ක මගේ දුරකථන අංකෙත් තියෙනවා. අවශ්‍ය නම් මට කතා කරන්න. මම මහා ලොකු මහාචාර්යවරයෙක් නෙමෙයි. හැබැයි ජීවිතය ගැන දැනුමක් තියෙනවා. ඒක නිසා කතා කරලා අහලා බලන්න. ඔබේ යම් ගැටලුවක් තියෙන මාත් එක්ක බෙදා හදා ගන්න බලන්න. කැමති නම් පමණක් මට හැකි ආකාරයේ උදව්වක් මට කරන්න පුළුවන්. ඒක නිසා මේ කරුණු අතිශයින්ම මේ ඛේදජනක තත්වයක්. ඒක නිසා තමයි මම මේ නැවතත් මේ හඬපටේ කරන්න මම තීරණය කළේ. දරුවන්ගේ ආරක්ෂාව පිළිබඳව මේ සමාජයේ තියෙන සැලකිල්ල බොහොම මදි. ඒගොල්ලෝ හිතාගෙන ඉන්නේ මේ නිකන් හිතන්නකෝ අපි කුඹුරට වී ටික ඉස්සත් අපි කොච්චරනම් ඒකට රැකවරණයක් දෙනවද? නිකන් හැදෙන්නේ නැහනේ. අපි කොච්චර දේවල් හොයලා බලනවද? ඒක කීඩෑව කනවද? ඒකේ තව බජිරි අරෝමේව තියනවද? ඒ වල්පැල උදුරලා දානවා. කොච්චර සාත්තුවක් කරනවද? අස්වැන්න ගන්න. මේ දරුවොත් ඇවිල්ලා ඒ වගේ තමයි. ඒගොල්ලෝ වැඩෙන පැල. ඒවට කවුද හානි කරන්නේ? මොන කෘමීන්ද හානි කරන්නේ? ඒගොල්ලෝ කොයි විදිහට ලං වෙලා ඉන්නේ? ලං වෙන්න පුළුවන් මොන වගේ විදිහවලටද? ඒව ගැන අපි දැනුවත් වෙන්න ඕනේ. ඒවා වළක්ව ගන්න අදාළ ක්‍රියාමාර්ග අපි ගන්න ඕනේ. කවුරුක්වත් හිතනවා නම් එහෙම ඒවා ගැන කතා කරලා වැඩක් නැහැ. ඒවට ක්‍රියාමාර්ග නැහැ. නීතිය පිළිසරණ නැහැ. මම ඒක ප්‍රතික්ෂේප කරනවා. නෑ එහෙම වැඩපිළිවෙලක් මේ රට ඇතුලේ තියෙනවා. ඒ වැඩපිළිවෙල ඕගොල්ලෝ පාවිච්චි කළා නැහැ කවදාවත්. අපි දැනුවත් වෙන්න ඕනේ. අපි අදාළ නීති ආයතනවල ඒ අදාළ වෛද්‍ය ආයතනවල ඒ වගේ සහයෝගය ලබා ගන්න ඕනේ.
එහෙම ලබා ගන්නකොට අපිට මේ தත්වයන් ක්‍රමක්‍රමයෙන් මර්ධනය කරගන්න පුළුවන්. යම් එවැනි විකෘති මානසික පුජ්‍යලයෝ ඉන්නෝ නම් අපි නීතිය රැහැන්ට කොටු කරලා දෙන්න ඕනේ. යම් ගමක ඒ වගේ කෙනෙක් ඉන්නෝ නම් එවැනි නීතිමය ක්‍රියාමාර්ගයක් ගත්තාම තමයි ගමම දැනගන්නේ අපේ ගමේ මෙහෙම කෙනෙක් ඉන්නවා කියලා. එතකොට ඒගොල්ලෝ තමන්ගේ දරුවෝ ওই පුජ්‍යලයෙන් පරිස්සම් කරගන්නවා. හැබැයි අපි සද්ද නැතුව හිටියොත් එහෙම ඒ පුජ්‍යලයා තවත් දරුවන්ව ගොදුරු කරගන්නවා. අපි නිහඬ වීම තුළ අපරාධකාරයාට දැඩි අවස්ථාවක් හදලා දෙනවා. අපි ඇත්තටම අපි නොදැනම අපරාධකාරයාට විශාල උදව්වක් කරනවා අපරාධ දිගින් දිගටම කරගෙන යන්න. ඔවුන් අපරාධ කරන්නේ දරුවන්ට. දරුවෝ විතරක් නෙවෙයි කාන්තාවොත් මේකට ගොදුරු වෙනවා. හරි. ඒ ගැනත් අපි වෙනම කතා කරන්න ඕනේ. මේ සමාජයේ මේ ඊටාම ඛේදනීය තැනකට ඊටාම දුක්ඛිත තැනකට තල්ලු වෙලා තියෙන ප්‍රධාන කාරණාවක් තමයි මේ ළමා අපචාර. ඉතින් ඒක නිසා දයාබර දෙමව්පියනි මම ඔබෙන් ඉල්ලා හිටිනවා මේ කරුණු පිළිබඳව දැනුවත් වෙන්න. මේ හඬපට ඔබ අහන පළවෙනි හඬපටය නම් මේකට කලින් තියෙන ළමා අපචාර කියන හඬපටය ඔබ ශ්‍රවණය කරන්න. මට ඇත්තටම මේ හඬපටය කරන්න සිද්ධ වුණේ අද මට ආපු දුරකථන ඇමතුම් ප්‍රමාණයත් එක්ක හරිම කනගාටුවක් ඇති වෙනවා අපේ රටේ මේ වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා. ඒ ප්‍රමාණය කුඩා ප්‍රමාණයක් වුණත් මම හිතනවා ඒක 1000න් වැඩි කෙරුවත් ඊටත් වඩා වැඩි සිදුවීම් සංඛ්‍යාවක් මේ රට තුළ ඇති කියලා. ඉතින් ඒක නිසා ඔබේ අවධානය මේකට යොමු කරන්න. අපි මොන දේ කරන්නෙත් අපේ දරුවෝ වෙනුවෙන් දරුවන්ගේ අනාගතය අඳුරු වෙනවා නම් ඔවුන් මේ වගේ දේවල් වලට ගොදුරු වුණාට පස්සේ අපි නිහඬ වෙනවා නම් අපි ඇත්තටම අපේ දරුවන්ට කොච්චර ආදරේ කියලා කිව්වොත් අපි දරුවන්ට ආදරේ නොකරන ඔවුන්ගේ අනාගතය අඳුරු වෙන්න උදව් කරන පිරිසක් බවට පත් වෙනවා. ඉතින් එහෙම අනාගතය අඳුරු වෙනවා කියන්නේ ඒ අඳුරු වෙන්නේ මේ රටේ අනාගතේ. මතක තියාගන්න. සමහරවිට ඔබේ දරුවට එහෙම දෙයක් නොවි තියෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න එවැනි දෙයකට මුහුණ දීපු දරුවෝ පිරිසක් එක්ක තමයි අනාගතේ ඔබේ දරුවා සමාජයේ ජීවත් වෙන්නේ. ඒ අපහසුතාවයට ඔබේ දරුවා ගොදුරු වෙනවා ඊට පස්සේ. මොකද ඒ අය හැසිරෙන විදිය සමාජය තුළ වෙනස් වෙනවා. ඔවුන් විවිධාකාරයට හැසිරෙන්න පුළුවන්. මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න පුළුවන්. සමහරවිට අපරාධකරුවන් වෙන්න පුළුවන්. එහෙම අපරාධකාරයෙක් වෙච්ච චරිතයක ගොදුරක් බවට අනාගතයේ දවසකදී ඔබේ දරුවා ලක් වෙන්න පුළුවන්. මේක හරිම සංකීර්ණ ගැටලුවක්. එකිනෙකට බැඳිච්ච හරියට දන්වැල් පුරුක්ක වගේ එකම වියමනක් තියෙන දැලක් වගේ බැඳිච්ච එකක්. මේකෙන් කාටවත් ගැලවෙන්න බෑ. මුළු මහත් සමාජයම මේකට ගොදුරු වෙනවා. ඒක නිසා මතක තියාගන්න මේ ගැන සුළුවෙන් තකන්න එපා. මම මේකත් එක්ක ඔබට තව පුංචි දෙයක් කියන්න කැමතියි. මේ බොහෝ දෙනා දන්නවා මේ අපේ තියෙනවනේ මේ පියාට වඳින ගාතාවක්. ඔය ගාතාවේ ඔය උද්දිකාරෝ වලින් ගිත්තා ඔහොම කියන එක ඔබ දන්නවද? ඒකේ සිංහල තේරුමේ හරි වටිනා අදහසක් තියෙනවා. ඒකෙදි කියනවා තමන් දරුවෙක්ව කිසිදු ලිංගික හැඟීමක් නැතුව අල්ලලා ඉඹින්න පුළුවන් පියාට පමණයි කියලා. ඒ අදහස ඔබ හරියට ඔලුවට ගන්න. දරුවෙක්ව කිසිදු ලිංගික හැඟීමක් නැතුව කිසිදු වැරදි අදහසක් නැතුව ඒ දරුවා ලොකු වෙන්න පුළුවන් පොඩි වෙන්න පුළුවන් වැඩි විය පැමිණලා තියෙන්න පුළුවන් අල්ලලා වැළඳ ගන්න පුළුවන් පියාට විතරයිලු. ඔබ කල්පනා කරන්න ඔබ එවැනි පියෙක්ද කියලා. එහෙම නෙවෙයි නම් එවැනි පියෙක් වෙන්න උත්සාහ කරන්න. හරිද? ඒ ගාථාවේ තේරුම අපි වෙනම දවසක කතා කරමු. ඒකෙදි තවත් කියනවා ඒ කියන්නේ ඒ වගේ ගුණාංග තියෙන මගේ තාත්තා. එතකොට රජමැතිවරු මැද්දෙත් කොන්ද කිලින් තියාගෙන මට උගන්වපු තාත්තා. අන්න එහෙම පියාට මං වඳිනවා කියලා තමයි මේ ගාථාවේදී වඳින්නේ. හරිද? මේක හොයලා බලලා ඔබත් ඉගෙන ගන්න මේකේ තේරුම. හරිද? එහෙමනම් ඒ විදියට දරුවෙක්ව වැළඳ ගන්න පුළුවන් පියාට විතරයි නම් ඔබට මං එතනින් එහාට විස්තර කරන්න ඕනේ නැහැ නේ. වෙන කාටවත් දරුවෙක්ව එහෙම අල්ලන්න බෑ. එහෙම අල්ලනවා නම් අල්ලලා වැළඳ ගන්නවා නම් මොන හරි දෙයක් කරනවා නම් එයාගේ හිතේ මොන වගේ අදහසක් තියෙන්න පුළුවන්ද කියලා අපි දන්නේ නැහැ. ඒක බාහිරට පේන්නේ නැහැනේ. එහෙනම් ඔබ කරන්න ඕනි කුමක්ද? ඔබේ දරුවන් කාටවත් එවැනි අතපෙවීම් වලට එවැනි මේ දේවල් වලට ලක් නොවන මානෙ තබා ගන්න ඔබ වග බලා ගන්න ඕනේ. ඔබේ කාර්යබහුල ජීවිතයන් ඇතුළේ සමහරලාට ඒකට තියෙන ඉඩ ප්‍රස්තාව අඩු වෙන්න පුළුවන්. නමුත් කුමන හෝ ආකාරයක වැඩපිළිවෙලක් ඒකට යොදන්න ඔබට පුළුවන්. එහෙම බැරි කමක් නැහැ. අපි සල්ලි පස්සෙම දුවලා මොකටද? අපේ දරුවන්ගේ ජීවිත හානි වෙලා යනවනම්. ඔබ සල්ලි පස්සේ දුවන්නේ මොකක් හරි ඔබේ පුජ්‍යලික වමනාවකට නෙවෙයි ඔබේ දරුවන්ගේ ජීවිත යහපත් කරලා දෙන්න. හොඳ අනාගතයක් හදලා දෙන්න.
ඉතින් ඒක නිසා දයාබර දෙමව්පියනි මම ඔබෙන් ඉතාම ඕනෑකමින් ඉතාම ආයාචනාත්මකව ඉල්ලා හිටිනවා ළමා අපචාර ඉතාම බරපතල කාරණයක්. සමහරවිට ඔබේ නොදැනුවත්කම නිසා මෙවැනි සිදුවීම් සමහරවිට ඔබ සංගවාගෙන ඇති. එහෙම නැත්නම් සාමාන්‍ය දෙයක් කියලා හිතාගෙන ඇති. කරුණාකරලා මින් ඉදිරියටවත් මේ පිළිබඳ දැඩි අවධානයක් යොමු කරන්න. සමාජයේ මේ ගැන කතිකාවතක් හදාගන්න ඕනේ. වැඩිහිටියෝ හැටියට අපි මේ ගැන කතා කරන්න ඕනේ, සාකච්ඡා කරන්න ඕනේ, දැනුවත් වෙන්න ඕනේ. සහ අනිත් අය දැනුවත් කරන්න ඕනේ. එහෙම වෙලා මේ සමාජය අපිට හොඳ තැනකට ගේන්න පුළුවන්. එහෙමනම් මගේ මේ හඬපටය මම මෙතකින් නවත්තනවා. සියලුම දෙනාට යහපතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.